බොරැල්ල ඓතිහාසික ගෝතමී විහාරස්ථානයේ වෛශාඛ්‍ය පුණ්‍ය මහෝත්සවය වෙනුවෙන් පවත්වනු ලබන විශේෂ පින්කම් මාලාව. මැයි මස 9 සිකුරාදා රාත්‍රී 7ට විශේෂ ධර්ම දේශනාව. දේශකයානෝ විචිත්‍ර ධර්ම දේශක පූජනීය පිටිගල ධම්ම විනීත ස්වාමින් වහන්සේ. මැයි මස 10 වන සෙනසුරාදා සවස 4:30ට අටවිසි බුද්ධ ප්‍රතිමා වහන්සේලා නිරාවරණය කිරීමේ මහානීය පින්කම හා අටවිසි බුද්ධ වන්දනාව. එදින රාත්‍රී 7ට විශේෂ ධර්ම දේශනාව. දේශකයානෝ විචිත්‍ර ධර්ම දේශක ඇලිකේවල ශීලානන්ද ස්වාමීන් වහන්සේ. මැයි මස 11 වන ඉරිදා දින උදෑසන 8ට ගෝතමී දහම් පාසල මගින් පවත්වනු ලබන මල් පෙරහැර ගම වටා වීදි සංචාරය කිරීම. මැයි මස 12 වනදා වෙසක් පොහෝදා උදෑසන 5:30ට ක්ෂීර පායාස පූජාවේ සිට දවස පුරාවටම විචිත්‍ර ධර්ම දේශකයාණන් වහන්සේලාගේ වැඩමවීමෙන් පවත්වන පෝදා සීල භාවනා වැඩසටහන. වෙසක් පොහෝදා සවස 6ට උතුම් සර්වඥ ධාතු වන්දනා වැඩසටහන. රාත්‍රී 7:30ට ගෝතමී දහම් පාසල මගින් පවත්වනු ලබන වෙසක් බොදු බැතිගී වැඩසටහන. එදින රාත්‍රී ගෝතමී විහාර තරුණ කැල මගින් පවත්වනු ලබන සීනි සම්බෝල සහිත පාන් දන්සැල. ආදී පින්කම් රැසක් සංවිධානය කොට ඇත. උතුම් පින්කම් සඳහා පින්වත් ඔබට බැති සිතින් ආරාධනා කර සිටින්නෙමු.